යනවා ඉන්නේ අපි යන මගදී සෙට් වෙන්නේ. අපි ආදල් එක යනවා දැන් මේ ව්ලොග් එක ඉතින් කොල්ලෝ ටික නාන්න යන්නේ අද. සබන් ගෙඩියක් ගන්න සල්ලි ගත්තා. ගත්තා. අද ඉතින් සබන් අරන් මාළු අරන් යන්නේ HP එකෙන් අපි ගත්තේ සල්ලි. පාරේ මිනිස්සු වෙනවා අපි සද්ද දාලා යන්නේ මේ ඒරියා එක අපි රන් කරන්නේ. අපි 15ට ගිහිල්ලා යාළුවනේ ඔයාලට කතා කරන්න. සෙට් වෙමු නැත්තම් මේ පාරේ මිනිස්සු අපි මොනා කරනවා කියලා හිතයි දන්නේ නෑ අපි සෙට් වෙමු. ඉතින් මේ හරිය තමයි ඉතින් මේ ස්පොට් එක. අපි සෙට් වෙමු. යනවා. කවුද රෝක් කරන්නේ මෙතන? ආ? මේක කැම් එකක් ගන්න ඕනේ. ඒක මොනවද කියන්න ඕනේ? ටීක් දාපන්. ටීක් ටීක් දාන්න ඕනේ. යම. ස්පොට් එකට යන ගමන් ඉන්නේ යාළුවනේ දැන් මේ වෙල්ලා තියෙනවා පේන ඇති මේ කඳු පද්ධති. අපි යනවා ඉතින් දැන් ගඟ යන්න හදන්නේ. ගඟක්ද බං? පාලමනේ. ඈ ඔය ඔය ඔතන මෙන්න මේ හරියෙන් තමයි යන්නේ අපි කලින් සැරයක් ඇවිල්ලා හිටියේ. අපේ වීඩියෝ කැම් කාරයා තමයි මේ අද ඉන්නේ ඉතින්. ඉතින් පිටුපස්ස යන දැන් ඉතින් කොතනින්ද යන්නේ බං? මෙතන ඉන්නේ. යනවා අරුන් දෙන්න එනකන්. අරුන් දෙන්න ගියා යාළුවනේ කඩේට. අතන කඩයක් තියෙනවා. ඉතින් අපි දැන් ළඟට ඇවිල්ලා ඉන්නේ. අපි නාද්දි සෙට් වෙමු ඉතින් පොඩි ගයියක් එහෙම දාලා අපි සෙට් වෙමු පොඩි කෑමක් ගෙනල්ලා තියෙන්නේ. අර යනවා අර පැත්තේ මේ ඒරියා එකේ. දැන් යනවා සබන් නෑ පුතේ. කඩේ සබන් තිබ්බේ නෑ. ඉතින් අපි ඒ සල්ලි වලින් බීම එකක් ගත්තා. ඉතින් ඒක අපිට කන්න ලැබුණා. ඉතින් අපි දැන් ඇවිල්ලා තියෙන්නේ. අදාළ තැනට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න අපි නා ලොකේෂන් එකක් යාළුවනේ මේ. ඔව් මේ අනික කොල්ලෝ ඔක්කොම ඉන්නවා මේ තිරේ පිටුපස්සේ ඉන්න හංසත් ඉන්නවා කැම් කාරයා. සුපිරි ලොකේෂන් එකක් ගයිස්. ඔයාලත් අද මෙතනට එන්න. ඔව් මෙතන තැන ඉතින් අර කොහේ ආයෙත් දන්නේ නෑ බලන්න ඕනේ. වැඩි හරියක් පිට රට අය තමයි බලන්නේ. යාළුවනේ ඉතින් මං මේ ඇවිල්ලා තියෙන දැන් මේ බලන්න ඉතින් සුපුරුදු ස්පොට් එක ඉතින් ආයි සුපිරි ලොකේෂන් නෑ මේවා නාලා නෑ ඉතින් මේ කොල්ලෝ ඉන්නවා. වතුරත් ගානවා ඉතින් මේ දැන් ඉතින් නාන්න තමා හදන්නේ මං ඔයාලට පෙන්නන්නම් වල මෙතන සුපිරිට ඇතුළට දාන්න තිබ්බා මම වතුරේ ඉතින් මේ අපි මෙතන තමයි නාන්නේ මෙතනින් එනවා වතුර අර කන්දෙන් තමයි එන්නේ. ඉතින් මේ ඉන්නවා දැන් කොල්ලෝ නාන්න හදන්නේ. අපි නාමු ඉතින් ගැම්මටම දැන් බීමයක් ගෙනල්ලා තියෙන බීමක් ගනි දීපන්. ඉතින් මෙන්න බීම එක ඈ මේක දැන් මෙහෙම වතුරට දාන්න ඕනේ මෙහෙම. දැක්කනේ. අඩෝ ඒක දෙනවා. හරි. යකෝ. ඒ වතුර ඊට අමතරව අතන චුවින් ගම් වගේක් පේනවා ඔයාලට. ඉතින් ඒකත් අපි කනවා. ඒවත් වතුරට දාලා අපි අද සංග්‍රහයක් කරනවා මෙතන වතුරේ. ඉතින් කැම්කාරයත් ඉන්නවා අතන. මෙතන ඉන්නවා සෙට් එකේ කොල්ලෝ ටික. ඔයාලා කැමතිම එක්කෙනා පල්ලෙන් කමෙන්ට් එකක් දාන් යන්න කවුද කියලා. ඉතින් කඩවසම්ම කෙනා මෙතන. හරිද? මාව හැර මං කොහොමත් කඩවසම් කියලා දන්නවනේ. එතනින් කවුද කියලා කියන්න මේ ඉන්නේ. මොක චලනයා. දැන් අපි නාදි සෙට් වෙමු යාළුවනේ. දැන් ඉතින් අපි නාන්න දැන් ලෑස්ති වෙන්නේ. ඉතින් ඇදුන් නෑ ගණන් ගන්න එපා. ඉතින් අර ඔයාලට පේනවා ඇති මං අරක කඩන්න යන්නේ අපි ගන්නම් මේ අනිත් කැම් එකෙන්. හොඳට බොල්ලලා. එක සැරේම කටට දාගන්න ඉතින් ඒ දාන්න. අම්මේ දීපන් බං. පෙන යාළුවනේ සුපිරි ඈ. රා වගේ. ටීක් ගාලා දාන්න කසුන්. වැදෙනවද? දීපන් බං උගුරා. මිහිර. ආ මිහිර සුමං. අඩේ ටිකයිනේ බං තියෙන්නේ මේකේ. අර ඔක්කොම ගියා. අර ගියා බං. මිහිරි පානේ. ආ. සුපිරි ඈ. මේ වෙන කැප්ටන් වගේ සහෝ අපි ගන්නේ. අපි තව ජම්බුත් ගෙනාවා. ජම්බුත් ගෙනාවා යාළුවනේ. මේ තියෙන ජම්බු ප්‍රීමියම් ක්වොලිටියට හැදලා තියෙන මේවා. ඉතින් චුවින් ගම් එකක් කමුද? ස්ප්‍රයිට් නාන බබේ. ස්ප්‍රයිට් නාවනවා යාළුවනේ. ඉතින් කැම් කරන කෙනා එච්චර කතා කරන්නේ නෑ. ඉතින් එයා ඉන්නවා සංසුන්ව. දීපන් මෙහාට. හරි යාළුවනේ. අපි ඉතින් ස්ප්‍රයිට් එකෙන් චලන නාවන්න යන්නේ. චලන ස්ප්‍රයිට්. අම්මට මෙහෙටත් එනවා. ඉතින් යාළුවනේ ඉන්න දැන් ඔක්කොම මේ. ඒ අයියා. ඉතින් දැන් අපි නාන්න හදා. ඉතින් මොනවාද එන්නේ සෙට් එක නානවා දැන් මමත් නෑවේ නෑ තාම. මාළුව හෙනට මාළුව. ජොලි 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 ජොලි. අපිට වීඩියෝ කරන්න බැරි වුණා. අපි වීදුරු කට්ටක් හමු වුණා. ඔව්, වීදුරුවක් ඇනලා තියන්නේ යාළුවනේ. මේ ඉන්නවා දැන් මෙතන සෙට් එකම නානවා එක දිගට. ඇනුන්නේ ඇනුන්නේ. ඒ අස්සේ කබරෙක් හිටියා. ඉතින් මේක බයයි කබරයාට මේ චූ දැම්ම කියලා. අලිනම කලමු. එව්වා දර්ශන එව්වා බ්ලර් කරන්න එන බ්ලර් කටු. යාළුවනේ දැන් වීඩියෝ දැම්මේ නෑ මාස මා සති 3ක් විතර දාලා නෑ. අද දැන් අලුත් වීඩියෝ අත ගනින්. අත ගනින්. රසුන්. යාළුවනේ මේ ජම්බු දැන් අපි ජම්බු ගෙනල්ලා තියෙන්නේ අපි කැලෑ පැන්නා. අච්චාරුවක් දාන්න තිබ්බ අපි ලුණු එහෙම ගෙනාවේ නෑ අපි හිතුවේ නෑ ජම්බු තියෙයි කියලා. මේ මල්ලෙත් තියෙනවනේ. තියෙනවා. ජම්බු අත්තක්. ඕවනේ ජම්බු කියන්නේ. නානගේ ජම්බු අත්තෙන් මාත් යාළුවනේ බහින්න යන්නේ දැන්. මාළුව පෙන්නන්නම් ඔයාලට. මාළු ඉන්නවා මෙන්න මේ ස්පොට් එකේ ඉන්නවා. මේ කැම් එක දාන්න බැරි හින්දා තමයි මම මේ කො ගල බෑ බං ගල එහෙ. ගල අර හෙට්ට පලයන්. මට අද නාන්නත් නෑ යාළුවනේ මේ ව්ලොග් එකක් ගහන හින්දා. අපේ කැම් කාරයා ඉන්නවා එතන. අතුරු සටනක් දෙන්න යන්නේ. අපි බලමු. මට අද නාන්න වෙන්නේ නෑ ඔයාලට මේ ව්ලොග් කරලා. හරි. ආ ගාපන් 1 2 3. නවත්තන එක අවුට්. මූ බය වෙලා. මූ බය වෙලා යාළුවනේ. ජම්බු ටිකක් තියෙනවා මෙතන. වීඩියෝ කරන කෙනත් ඉන්නවා අපේ. අනේ චලන ඒ යාළුවනේ මේක ඉක්මනට රෝහලට වලියක් යන්න යන්නේ කොල්ල සෙට් එක. මූ තමයි වලිකාරයා අපි. මම කවුද යකෝ? කවුද ගැහුවේ කියලා ඔයාලා දකින්න නැති වීඩියෝ එකේදී. ඔයාලා කමෙන්ට් එකක් දාන්න යන ගහපු එක. මම නම් නෙවෙයි චලන ඇත්තටම. මෙයා නම් මෙයා කියලා දාන්න මේ සෙනු කියලා. මෙයාගේ නම සෙනු. මම නෙවෙයි නේ හා. මම නෙවෙයි. මේ උඩ ඉන්න එකෙක් ගැහුවේ. කවුද හිනා වෙන්නේ ඇයි? මං දන්නවා කවුද කියලා. හරි ආනේ. මාත් බයිනවා දැන් හරියන්නේ. මෙතන අම්මට මේ කුණු හarp කියන සමාජෙ ඉපදුණු චලන ඉන්න අපේ වීඩියෝ එක බැලුවේ නැත්තම් බලන්න අම්මට කඩු බලය. ආ දැන් කවුද බලන්න වැඩියෙන් වතුරේ ඉන්නේ? ඔන්න ගායිස් කවුද බලන්න අපි වැඩියෙන් වතුරේ ඉන්නේ කියලා. උඹ අයින් යන් හන්සියක්. බලපන් මේක ස්ටෝස් පුල් වෙනවා. ඔන්න 1 2 අද කැම් කරන කෙනාට කැම් කරන්න බෑ කිව්වා. මූ ඔයාලා කමෙන්ට් එකක් දාන්න මේ සෙනු වගේ එකෙක් ඔයාලා පැත්තෙත් ඉන්නවනම් කමෙන්ට් එකක් දාන්න යන්න. ඉතින් කැම් කරන කෙනාට කැම් කරන්න බෑ කිව්වා අද නාන්න ඕනි කිව්වා. ඒකයි මම මේ කැම් කරන්නේ අද. ඉතින් බලමු වැඩියෙන් යට ඉන්නේ කවුද කියලා. මුන් දෙන්න මේ තරගයක් දාන්න නෑ. මුන් වැඩක් නෑ මේ ජම්බු තියෙනවා. අයියේ අපි කමු. හායි කියන්න. කොල්ලට අපේ සුපිරි බඩු. යාළුවනේ අපිට යටින් නම් ෆිෂ් තෙරපිය ලැබෙනවා. යට මාළු කනවා. යට අපේ කකුල් මාළු කනවා. ආපු වෙලා නම් කන එක කවුද කියලා කමෙන්ට් එකක් දාන්න යන්න. දැන් ටිකකට බ්‍රෝ දැන් ටිකකට නවත්තනවා. අපි එහා මායිමට යන්ද? අපි එහා මායිමට පොඩ්ඩක් සංචාරයක් දාන්න යන්නේ මායි කැම් කාරය අපි බලමු. අපි එහෙ ඉන්නම් චල්. උඹට දෙන්න තමයි.. අර අතනින් බෝක්කුවට යන්න පුළුවන්. මේ වීදුරු කෑල්ලක් තිබ්බා. මෙතන යන්න පුළුවන් යනවද? යමන්. මම ඉදිරියෙන් යන්නේ දන්නේ පලයන්. යමු ගායිස්, මම කියලා ආයි අඩිය ගහලා අඩිය ගහලා ඒරියා එක රන් කරන්නේ සෙනු තමා. ඉතින් අපි යනවා කොල්ල සෙට් එක. මැරුණොත් කරන් දෙයක් නෑ. මෙතන යන්න අමාරුයි උඩ පාලම ඔයාලට මං ඉස්සෙල්ලා පෙන්නුව දර්ශනය. මං ගල ගල මැද පාරේ එකක් පාරේ. මූසල කතා කියනවා. මේ ඉන්න අම්මෝ. යන්න පුළුවන්ද? බුරෙක් ඉන්නා. ආ? ඒ ගැඹුරුයිද බං ඔතන? හ්ම්? මං එන්නේ. ඒ පේන්නේ නෑ බං මට මෙතනින් පල්ලෙහා. ආ? අරු ගියා මොනා කරන්නේ? නෑ යන්න. මැරෙන්න බෑ. කරන් දෙයක් නෑ මාත් යනවා යාළුවනේ සෙරෙප්පුව. හැමදාම ඔහොම ගග ගියාම සෙරෙප්පුව මෙව වෙනවා. අරු වෙනවා යාළුවනේ. ඒ වුණොත් ඔයාලා කමෙන්ට් එකක් දාලා යන්න. කමෙන්ට්ම කීයක් දාන්නද මිනිස්සු? බෝම්බෙලා කොල්ල බෝම්බෙලා යමන් ඒ අරහෙට යනවද? මං ඔයාලට පෙන්නන්නම් මේ පැත්ත. ඔව් කැලේ. අපි යන්න බෑ යන් යන් සමුනාවට වැඩක් නෑ මූ තටමලා ආවා. ආ යන්න වෙනවා. අපි මෙතන යන්න බෑනේ. යන් යන් සීතලයි මේ උඩ පාලම මේ වාහන යනවා. ඔයාලට වාහනයක් පෙන්නන්න මෙතන යනවද? කොල්ල කඩ කළුව පාරේ යන්නේ. දැක්කනේ මේ බස් යන්නේ අපි මේ උඩ ඉන්නේ ඈ. යමන් ඉදිරියෙන් යන්න. බලන් මාර විඤ්ඤා. ඉදිරියෙන් යන්න. කොකිලා එරෙනවා බං මෙතන. යමන් යමන්. සෙරෙප්පු දාන් යන්න පුළුවන්ද? මගේ නම් කොහේ හරි ගියොත් සෙරෙප්පුවක් එරෙනවමයි යාළුවනි. මං නම් මතකෙන් යන්නේ බං. මතකෙන්. මතකයේ රඳා තබා ගැනීමේ ශක්තියක් තියෙනවා. ඔයාලට මේ අමුතු දෙයක් පේනවා චලනයේ පිටිපස්සෙන්. මූස් එකේ ඇඳුමක් ඇඳන් ඉන්නේ. මූස් මූස් යාළුවනේ. ඒ මෙතනින් යන්න පුළුවන්ද බං? ගලකට නම් නැග්ගා. ඒ ගණන් අර ඉස්සරහ බං ඉස්සරහ. වල බං. නාල කරලා ඔක්කොම කරලා ඉන්නේ ඉතින් මේ කොල්ලෝ ටික ඉන්නවා දැන් දැන් නාලා ඉන්නේ අපි දැන් අර පැත්තක් තියෙනවා අර එහෙට යන්න පුළුවන් අර පැත්තට අපි එහෙට යන්න. දියාලනේ යනවා. දිය පහර දිය සීරාව ගෙනියන්නේ මේ අපි මේ මාළු මේ මෙතන හොඳයි බං මේ. මේක අර හිඳන් එනවනේ. අර ඉඳන් එනවා. ඔයාලා ඉතින් ආතල් ටික දකින්න නැති අපි නාන ටයිම් එකේ ඉතින් ගලක් තියෙන සුපිරි ගල ඈ. ඉතින් පෙන්නන්න. බං මෙහෙම වෙනවා බං. ඔව්. මේ පාර. ඔයාලා ඉන්නේ දැන් අපි මේ වෙල්ලා ඉන්නේ ඔයාලා පේන ඇති දැන් හතරම ඉන්නවද කියලා බලන්න කමෙන්ට් එකක් දාන්න යන්න නැත්නම් එක එක මිස් වුණොත් අද. ඉතින් දැන් අපි මේ කන්දේ ඉන්නේ මේ. කන්දේ ජීවිතේ. මං කැම් එක හරවලා පෙන්නන්නම්. මේ පඩසිලා. අපි අර පැත්තට යනවද ගායිස්? අර එට යනවද මේ ඉන්නේ අපේ නිවේදකයා අද සිට. මෙයා තමයි අපිව ගයිඩ් කරන්නේ. මේ ගමේ කරක් ගහපු කොරක්. ඉතින් මේ කන්ද භාගයක් පිරුවා ඉතින් දෙනවා. ඔව් හැම එකටම එන්න බෑ. මම ඉන්නේ පිට රට මම ජීවත් වෙන්නේ. මම මේ ගමකට ඇවිල්ලා අද ඉන්නේ. ඔයාලා පේන ඇති. ගෙවල්ද කොහෙද බං මෙහෙට ඇවිල්ලා නෑ. මේක මේ ගයිඩ් කරනවා කිව්වට අම්මට මේ මූ හොඳ ෂූට් මේ කැමරා කරන ඒ කියන්නේ ෆොටෝ ෂෝ මොකද්ද බං? ෆොටෝග්‍රැෆි කෙනෙක්, ග්‍රැෆර් කෙනෙක්.. සුපිරි ඈ. දැන් යන්න පුළුවන්ද බං? නිකන් මෙහෙම ගන්න. අර ඌට හොඳ කිව්වා මූත් ඉතින් මේ දැන් එහෙම. සකුරා මං සකුරා. අපි යනවා දැන් මේ බඩු මලු මට තමයි මුන් දෙන්නේ. ඉතින් මේ අපේ පොට්ටනි අරන් යනවා මෙයා. මේ දන්නේ නැති පළාතක් බං මේ නේ. මේ පොකුණිය මන්ද පොඩ්ඩක් පෙන්නන්න. පොකුණට යමන්ද? අතන යාළුවනේ තියෙන්නේ මොන පොකුණද බං? බිසෝ ඔබ පයින් විතරයි තියෙන්නේ. බිසෝ කොටුවද බිසෝ පොකුණ? ඔය සෙනු. බිසෝ පොකුණ. පොකුණේ. සෙනු. සුගලා දේවිද? ඔව් සුගලා දේවි. සුගලා දේවි නාපු එක්කෙනා. ආ යම. දන්නේ නෑ මූ යනවා ඉතින් අපි අරන් මේ පැත්තේ මේකත් ගන්න බැරිද බං? හරි මේ මේකත් මේ අපේ හොඳ පොරම් මේ ඩයල් එක. නෑ මෙයාගේ නම. අර බලපන් පුවක් ගහේ සයිස් එක. ඒ අපි යනවා. අර අන්න යාළුවනේ ඔරිජිනල් පුවක් ඈ. ඔරිජිනල් පුවක් මූ කනවා හැමදාම. ගමේ කියලා. ගමයා කියලා තමයි කතා කරන්නේ. ඔයාලා දන්නේ එකෙක් ඉන්නවා නම් කමෙන්ට්. කමෙන්ට් කීයක් කියලා දාන්නද? ඒ පොකුණට යමන්ද බං? අන්න අන්න අර මොකෙද්ද බං කොකෙද්ද? ඒ සෙනු ගයිඩ් මෙය. ඌ දාන්න යනවා යන්න ඌ පොර වගේ. අපි දන්නේ නෑ මේ. සෙනු. ඔතන ගෙදරක් යාළුවනේ පේන ඇති. දර්ශනීය. යාළුවනේ මෙහෙ පොකුණක් තියෙනවා අපි ඒකට යමු හොඳේ. පොකුණට යනවද? පොකුණ යමු පොකුණ යමු. මෙහෙම යන්න පුළුවන්. මෙතනින්ම යන්න පුළුවන් හැබැයි නේ. සෙනු මේ බෑ නේ මේ ඔතන දාලා නැද්ද කවුරුත් දාලා ඉන්නවත් දන්නේ. ඒ දාලා ඉන්නවද බං පොකුණේ? නෑ නෑ. පොකුණට යමු. මොනා කරන්නේ? දැන් නම් ඕනේ නෑ ඕනේ නෑ යමන්. යමන් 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 ඉතින් දැන් ආව එකේ. දන්නේ නැතුව ගිහින් කේස් ඇයිද? යාළුවනේ මෙන්න දර්ශන ඈ මේවා දකින්න ඔයාලට වෙන්නේ නෑ මෙන්න මේ. අර පොකුණක් තියෙන එකට යන්නේ නෑ අපේ කැමරා කරන කෙනා කැමති නෑ. අනේ අවුලක් නෑ යන්. මෙයා නම් යන්න කැමැත්තෙන් ඉන්නේ මෙන්න මෙයා. අර කිලෝමීටරයක් නෑ මෙතන අර අර පොකුණ හදිස්සියේ ටිකට් කැඩුවොත් යාළුවනේ දන්නේ නෑනේ නේ බං. ගහලා වලියක් යනවා. ඕකේ ටිකක් කඩන්නේ ඒත් ගම රන් කරන කොල්ල මේ ඉන්නේ. ඕකේ ටිකක් කඩන්නේ මට ෂුවර් මට 100,000ක් ෂුවර්. මෙයාට සුපිරි ඈ අපි දෙමුද ෂොට් එක මේ. ඒ සෙනු අල්ල බලන්න හොඳද කියලා. කේල් කන්න කැමති කෙනෙක් නම් කේල් කියලා කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් කියලා කීයක් දාන්නද ඔයාලා? කමෙන්ට් නේ බං. මේ මං හිතන්නේ දිගම ව්ලොග් එක අපේ ඉතින් ජීවිතේ. මේ ව්ලොග් ඕන නම් තවත් කමෙන්ට් එකක් දාන්න යන්න. ඉතින් අර කඳු බද්දේ දිවල් පේනවා ඉතින් අර අහසේ. ඔයාලා මේකට අද 300 කියලා දාන්න හොඳේ. ආ ඒක තව. මේ දැන් අද වර්ෂා පතන කාල ගුණයක් අද තියෙන්නේ. ඉතින් කොල්ලෝ දෙන්න කියන මේ ඉස්සරින් මෙතන පිටිපස්සේ යනවා. අනිත් ඉතින් කෙලින්ම ගෙවල් වලට තමයි යාළුවනේ. ගෙදර දැන් ගියාම ඉතින් අපිට බැනුම් අහන්නේ නෑ. දැන් අපි හරියටම අද හවස දැන් කීයද බං 6යි නේ. හයක්වත් දෙනා නෑ නේ. හයයි. පහ විතර. කනවා මේ මල්. ඔයාලා පේන ඇති මේ මල්. මෙහෙ විතරයි මෙහෙ විතරයි ඔරිජිනල් මල්. ව්ලොග් එක ගමන් මෙතනත් මේ විනාඩි 3ක් යාළුවනේ. මේ අපි දැන් පාරට ඇවිල්ලා ඉන්නවා ඔයාලා පේනවා ඇති. මල් වලට ආසයි නම් මල් කියලා දාන්න. දැන් කොහොමද මිනිස්සු දැන් කුණු හරුපෙන් බයිනවා බං. දැන් නිලව් අන්න චලන යනවා නෑ අයෝ ටිකක්. චලනගේ නෑ අයෝ. මේ ඉන්නේ. නෑ නෑ ඔය සෙනුන් ටික යයි. ගම රන් කරන කොල්ලාට මොනවද කියන්නේ නෑ. ගම රන් කරන්නේ මෙයා. මෙයා නම කිව්වත් ගමම දන්න කට්ටිය මේ ඉන්නේ. අපි මේක මේ අපි ගෙදරට ගිහින් ආයි ඔයාලා සෙට් වෙන්න හොඳේ. ගෙදරට ගිහින් යාළුවනේ මේ පැත්තට තමයි එන්න හැදුවේ. හරි යාළුවනේ මෙන්න මේ හරි තමයි අපි මේ පැත්ත තමයි නෑ මේ පැත්තේ. හරිද මේ පැත්තෙත් තියෙන ඔයා. ඔයාලා කැමතිම පැත්ත කමෙන්ට් එකක් දාන්න. Comment comment. Comment. CCTV තිබ්බා. මේ තියෙන හොනට්. තියෙනවා. යාළුවනේ කොහොමද ඉතින් අපි දැන් ගගේ ඉඳන් ආවා ගන්න කොටස් ගන්න බෑ ස්ටෝරේජ් ෆුල් වෙලා තියෙන්නේ. ඉතින් මොනවද කියන්නේ එක් එක් නෑ අද ව්ලොග් එක කොහොමද? කැම් කරන එක. හොඳයි. අවුලක් නෑ සුපිරි. සුපිරි. සුපිරියක් ඔයා මොකද? තමා. සුපිරි. හරි ඉතින් මොනවද කරන්න ඕනි? චැනල් එකෙන් බලන්න අය. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරන්න, ලයික් එකක් ෂෙයා දාලා කරන්න. කමෙන්ට් එකක් දාලා ෂෙයා කරන්න. කමෙන්ට් නම් අද වර්ෂා පිටින් එන්න ඕනි. කමෙන්ට් දැම්මේ නම් අද අපි අලුත් වීඩියෝ එක සෙට් වෙමු. සබ්ස්ක්‍රයිබ් කරන්න. යාළුවෝ එක්ක ආතල් වැඩි වෙයි..